දවසක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අපේ ඇලුමිනියම් ශේෂ්ත්‍රයට ඉදිරියේදී අභියෝගයකට ලක්වන සහ අපහා තරංගකාරී ප්‍රොඩක්ට් එකක් පිළිබඳව තමයි අද අපි කතා කරන්නේ. UPVC. මේ UPVC ගත්තාම UPVC එකේ අපි විමසුවාම අපේ අය ගොඩක් අදහස් කියනවා. මොකද්ද මේ UPVC කියන්නේ? මොකද්ද මේකෙන් වෙන්නේ? මේකේ හයියත්තිය කොහොමද? ඉතින් ගොඩක් අදහස් කියනවා. ඉතින් අද මට හිතුණා ඒ සම්බන්ධව කතා කරන්න. අපි වීඩියෝ එකට යමු. මුලින්ම කියන්නුනේ අපේ මේ වගේ වීඩියෝ ලබා ගන්න අපේ channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මේ UPVC ගත්තාම මේ UPVC කියලා ඇහුවාම අපේ අය ගොඩාක් අපිට අදහස් දෙනවා. සමහරු කියනවා මේක ඇලුමිනියම් හයි ප්‍රොෆයිල් එකක්ලු. සමහරු කියනවා මේක පොලිමර් ප්‍රොඩක්ට් එකක්ලු. සමහරු කියනවා PVC ප්‍රොඩක්ට් එකක්ලු. සමහරු කියනවා මේකේ ලැමිනේටින් ලේයර් එකක් තියෙනවලු. ඉතින් ප්ලාස්ටික්ලු. ඉතින් ඔය විදියට අදහස් ගොඩක් තියෙනවා. ඇත්තටම UPVC කියන්නේ unplasticized polyvinyl chloride. ඒ කියන්නේ මේක PVC ප්‍රොඩක්ට් එකක්. ඒතකොට මේ ප්‍රොඩක්ට් එක ඇලුමිනියම් වලට අලුත් දෙයක් වුණාට ජලනල ශේෂ්ත්‍රයේදී නැත්නම් PVC සමග කටයුතු කරන ජලනල ශේෂ්ත්‍රයේදී මේ ප්‍රොඩක්ට් එක නම් එච්චර අලුත් දෙයක් නෙමෙයි. එතකොට මේකෙදි භාවිතා වෙනවා සාමාන්‍යයෙන් PVC කියයි, UPVC කියයි, OPVC කියයි, PPR කියයි. ওই විදියට ප්‍රොඩක්ට් ගොඩක් භාවිතා වෙනවා. එතකොට මේකේ අපේ සාමාන්‍යයෙන් ලංකාව ගත්තාම මේට අවුරුදු 3ක වගේ කාලෙකින් ඉඳන් තමයි මේ සම්බන්ධය අපේ අය කතා කරන්නේ. නමුත් මතක තියාගන්න මේ ප්‍රොඩක්ට් එක ලංකාවේ 2005ටත් එහා ඉඳන් නිෂ්පාදන කටයුතු සිදු වෙනවා. එතකොට මේ නිෂ්පාදන කටයුතු සිදු කරලා අතදා බැලීම් කරලා දැන් මීට අවුරුදු 2-3ක වගේ කාලෙකින් ඉඳන් තමයි මේක ක්‍රමානුකූලව යම් ප්‍රමිතීන්ට අනුකූලව නිෂ්පාදන කටයුතු ප්‍රමුඛ පෙළේ ආයතන සිදු කරගෙන යනවා. එතකොට මේකේ ඉතිහාසය ගැන ගත්තාම PVC කියන ප්‍රොඩක්ට් එක 1942 වගේ ඉඳන් තමයි මේකේ PVC වලින් නිෂ්පාදන කටයුතු පටන් අරන් තියෙන්නේ. එතකොට 1835-42 වගේ කාලවකවානු වල තමයි මේ PVC ගැන ප්‍රංශ ජාතිකයන් එතකොට ජර්මානු ජාතිකයන් විසින් ව්‍යුහාත්මක සහ මේකේ නිර්ණායක කතා කරන්න පටන් අරන් තියෙනවා. එතකොට මේකේ නිෂ්පාදන ක්‍රියාවලිය ගත්තාම මේක නිෂ්පාදන කරන්න ප්‍රොෆයිල් නිෂ්පාදනය කරගෙනම තමයි මේක නිෂ්පාදන කටයුතු සිදු කරන්නේ. එතකොට දැනට කර්මාන්ත ශාලා තුල තමයි අපිට මේ නිෂ්පාදන කටයුතු දැක ගන්න පුළුවන් වෙන්නේ. එතකොට කර්මාන්ත ශාලා තුන කිව්වහම මේකේ UPVC කියන ප්‍රොඩක්ට් එක ගෙනල්ලා මම මේ සරලව කියන්නම්. UPVC කියන ප්‍රොඩක්ට් එක ගෙනල්ලා මේ ප්‍රොඩක්ට් එක මැෂින් එකට දාලා මේක රත් කරලා මෙලෙක් වුණායින් පස්සේ මේක ඩයි එක ඉදිරියේ තියලා ප්‍රෙස් කරලා අදාළ ප්‍රොෆයිල් එක ලබා ගන්න. ඒතකොට ඇලුමිනියම් නිෂ්පාදනය හා UPVC නිෂ්පාදනය ගත්තාම සාමාන්‍ය මේ කර්මාන්ත ශාලාව ප්‍රමාණයන් ගත්තාම ඇලුමිනියම් නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාව තරම්ම විශාල ප්‍රමාණයක කර්මාන්ත ශාලාව අවශ්‍ය වෙන්නේ නැහැ UPVC නිෂ්පාදන කටයුතු කරන්න. මොකද අර මුල් කටයුතු ඇලුමිනියම් හා UPVC ගත්තාම මේකේ අපේ ඇලුමිනියම් වල නම් බිලට් එක ගෙනල්ලා හීට් කරලා ඩයි එක ඉදිරියේ තියලා ප්‍රෙස් කරනවා. එතෙන්ට වෙනකන් සමාන ගොඩක් වෙලාට බොහෝ සමාන ප්‍රොසෙස් එකක් තමයි සිදු වෙන්නේ. නමුත් මෙතනින් එහාට ඇලුමිනියම් වලදී වෙනවා ඩීග්‍රීසිං, ඊචිං, ඩෙස්මන්ටිං, ඇනෝඩයිසින් වගේ කියන ක්‍රියාවලිය සඳහා විශාල බාත් භාවිතා කරනවා. නමුත් මේකෙදී එහෙම දෙයක් සිදු වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ ගන්නා වූ නිෂ්පාදන නැත්නම් ප්‍රොෆයිල් එක මේක නිෂ්පාදනය කරනවා. ඩෝ ප්‍රොෆයිල්ස් නිෂ්පාදනය කරනවා. කේස්මන් වින්ඩෝ සඳහා ප්‍රොෆයිල්ස් නිෂ්පාදනය කරනවා. ස්ලයිඩින් වින්ඩෝ සඳහා ස්ලයිඩින් ෆෝල්ඩින් ඊට පස්සේ ඔය යන ආදී වශයෙන් ප්‍රොෆයිල්ස් නිර්මාණය කරනවා. ඒතකොට සාමාන්‍යයෙන් මේකේ දැක ගන්න පුළුවන් මේ ප්‍රොෆයිල්ස් සාමාන්‍ය ප්‍රමාණයෙන් විශාලයි. ඒ හින්දා ගොඩාක් ලක්සරි මොඩර්න් ටයිප් එකට ගැලපෙන ප්‍රොෆයිල් එකක් විදියට කියන්න පුළුවන්. එතකොට මේ ප්‍රොෆයිල් එක ගත්තාම මේක අදාළ නිෂ්පාදනයේදී නැත්නම් ඩෝ වින්ඩෝ මේකින් කරද්දී හදද්දී කරන්නේ අදාළ මිනුම් වලට කපලා මේක ඇතුළට ස්ටීල් ප්‍රොෆයිල්ස් දානවා. නැත්නම් යකඩ ප්‍රොෆයිල් එක භාවිත කරනවා මේකේ සවිශක්තිමත් භාවය වැඩි කරන්න.
ඊට පස්සේ සිදු කරන්නේ මේක වැද්දීමේ ක්‍රියාවලට ලක් කරන්න යනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේක කරන්නේ අයින්. ඒ just heat කරලා තමයි press කරලා මේක අලවන්නේ. එතකොට මේ press කිරීමේදී පිටතට නැත්තම් ඒ joint එකේ එළියට එන්න ආ වූ UPVC කොටස් ඉවත් කරලා එතන නිවැරදිව ක්‍රමානුකූල නිමාවකින් යුතුව සාදලා ඊට පස්සේ භාවිතා කරනවා glazing beads සහ glazing rubber gasket භාවිතා කරලා ඒකට වීදුරු සම්බන්ධ කරලා අපේ ඇලුමිනියම් නිෂ්පාදන වගේම මේකට වීදුරු දාලා අදාළ accessories lock hinges handles හයි කරලා ඇසුරුම් කරලා ගොඩක් ඒවා අපිට දැක් ගන්න පුළුවන් ඇසුරුම් කරලා වෙළඳ පොළට එවනවා. එතකොට මේ නිෂ්පාදන ගත්තාම සාමාන්‍යයෙන් මේ නිෂ්පාදනයක් සහ ඇලුමිනියම් නිෂ්පාදනයක් අතර විශාල වෙනස්කම් නැහැ. සුළු සුළු ආසියාවාසි තමයි තියෙන්නේ. එතකොට මේකදී අපි බලන්න ඕනේ සාමාන්‍යයෙන් අපි ජනේලයක් හෝ මොකක් හරි දොරක් නිෂ්පාදනය කරනවා නම් සහ ඒක මිලදී ගන්නවා නම් පාරිභෝගික වශයෙන් බලන්න ඕන කරුණු තමයි මේකේ ඔපරේෂන් එක. නැත්තම් මේක ක්‍රියා කිරීමේදී කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ? සද්ද එනවද? ස්මූත් වැහෙනවද? ඒ කියන ඒවා බලන්න ඕනේ. ඊට පස්සේ බලන්න ඕනේ මේක කොහොමද කෘමීන්ගෙන් උදුර නැත්තම් කෘමි සතුන්ගෙන් මේකට හානියක් සිදු වෙනවද? ඊට පස්සේ බලන්න ඕනේ UV කියන නැත්තම් අවු රශ්මිය කොහොමද? මල කාදනය වෙනවද? ඊට පස්සේ මල බඳිනවද? ඊට පස්සේ කොහොමද බීච්-සයිඩ් එක වගේ ප්‍රොජෙක්ට් එකකට මේක භාවිතා කරන්න පුළුවන්ද? ඊට පස්සේ බලන්න ඕනේ තව එකක් තමයි විශේෂයෙන් කියන්න ඕනේ මේක ගින්නකදී කොහොමද මේකේ ක්‍රියාකාරීත්වය. එතකොට ගොඩක් අය කියනවා මේක ගින්නට ඔරොත්තු දෙනවා කියලා. නමුත් අපි මතක තියාගන්න අනිවාර්යෙන් ෆයර් ටෙස්ටිං එකක් කරලා තියෙනවද කියලා බලන්න. ඒගොල්ලන්ගේ එතකොට බලන්න කොහොමද වොරන්ටි එක කියලා. ඊට පස්සේ බලන්න ඕනේ සවුන්ඩ් ප්‍රූෆ්. ඉතින් ඔය මං කිව්ව කාරණා වලින් 100%ක්ම මේ ජනේලය භාවිතා කරන්න පුළුවන්. හැම එකටම ඔරොත්තු දෙනවා. ප්‍රධානම දේ තමයි මේකේ ප්‍රොෆයිල්ස් විශාල වීම සහ ඇතුළ කුහර සහිත වීම නිසා 90ක් සවුන්ඩ් ප්‍රූෆ්. 90කටත් එහා සවුන්ඩ් ප්‍රූෆ් කියන එක කියන්න පුළුවන්. ඒ වගේම උෂ්ණත්වය ගත්තාමත් උෂ්ණත්වය සාමාන්‍ය ඇලුමිනියම් වලට වඩා මේ ජනෙල් වලින් එන්නේ නැහැ. ඇතුළත සිසිල් බව තියාගන්න පුළුවන්. තෙතමනය නිසා කිසිදු බලපෑමක් සිදු වෙන්නේ නැහැ. ඉතින් ඔය විදියට තමයි UPVC ප්‍රොෆයිල්ස් භාවිතා වෙන්නේ. මට කියන්න තියෙන්නේ දැනට ගත්තාම සාමාන්‍යයෙන් ඉන්දියාව මැද පෙරදිග රටවල් විශාල වශයෙන් ඇලුමිනියම් කර්මාන්තශාලා UPVC කර්මාන්තශාලාවලට නැඹුරු වීමක් දක්වනවා. ඉතින් අපේ දැන්ට ලංකාවෙත් ප්‍රමුඛ පෙළේ ආයතන මෙම නිෂ්පාදන කටයුතු කරගෙන යනවා. ඉතින් නුදුරු අනාගතයේ අපිට අපේ ඇලුමිනියම් නිෂ්පාදන සඳහා මේක අභියෝගයක් වෙන්න පුළුවන්. නමුත් හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි UPVC සම්බන්ධයෙන් මට කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද මේකේ ඩියුරබිලිටි එක මේකේ කමෙන්ට්ස් කොහොමද කට්ටිය කියලා බලමු. දැනට කියන්න තියෙන්නේ හොඳයි ප්‍රොෆයිල් එක. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයි හමු වෙමු. එහෙනම් බොහොම ස්තුතියි.